කොහොමද ඉතින් යාළුවනේ ආයිබෝන් කියලා පිළිගන්නවා SLEDU තවත් එක් වීඩියෝ එකකට. ඔන්න ඉතින් ඊමණී හොයන්න කැමති අය වෙනුවෙන් අද අලුත්ම අලුත් සයිට් එකක් අරන් ආවිලා තියෙනවා. ඉතින් මේකේ ඇඩ් ක්ලික් කරලා තමයි සල්ලි හොයන්න ඕනේ. ඒ වගේම කියන්න ඕනේ මේක දවසට දෙපාරක් අප්ඩේට් වෙනවා. ඒ වගේම කියන්න ඕනේ මේක මොබයිල් ෆෝන් එක වගේම ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ වුණත් කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා ඊටු වැඩ ගැන අපි කතා කරමු. වීඩියෝ එකට යන්න කලින් ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. මේ වගේ වටිනා වීඩියෝස් ඔයා ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අපි යන් දැන් වීඩියෝ එකට. ඉතින් මේ සයිට් එකේ ඩිරෙක්ට් ලින්ක් එක මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් හෙලිලා රෙජිස්ටර් වෙන්න පුළුවන් මේ සයිට් එකේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේකේ හොඳටම සල්ලි ගෙවනවා. ඒ වගේම තමයි මේකේ ඇඩ් ක්ලික් කරන්න තමයි තියෙන්නේ ඔයාලට. ඉතින් ඔයා තාමත් මේකේ රෙජිස්ටර් වෙලා නැති හින්දා රෙජිස්ටර් කෙනෙක් ක්ලික් කරන්න. ඉතින් ඔයාලට යූසර් නේම් එකක් ඉල්ලනවා. ඒ වගේම ඊමේල් එක ඉල්ලනවා. ඊමේල් වෙරිෆිකේෂන් එකක් කෙනෙක් තමයි ඊමේල් එක ඉල්ලන්නේ. ඊට පස්සේ ඔයාගෙන් ඉල්ලනවා පාස්වර්ඩ් එක. ඉතින් පාස්වර්ඩ් එක දෙන්න. ඊට පස්සේ රිපීට් පාස්වර්ඩ්. ඉතින් මේක දෙද්දි හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දෙන්න. හරි ඉතින් ඔයාලට මෙතන Bitcoin address එක ගන්න ඕනේ. ඉතින් Bitcoin address එක ගද්දි ඔයා මුලින්ම යන්න Coinbase account එකට. ඉතින් ඔයා Coinbase account එක හදන්න දැන් නැත්නම් කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා Coinbase account එකක් හදන හැටි. ඉතින් මම මේ වීඩියෝ එකේ link එකක් පල්ලා description එකේ දාන්නම්. ඔයා ඒක යන්න Coinbase එක click තියෙන එකට. ඉතින් Coinbase එක මෙතන receive කියලා එකක්. ඒක click කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් Bitcoin address එක මේක. ඉතින් I understand කරන්න. ඉතින් මෙතන wallet address එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ විදිහට. ඉතින් ඒක copy කරගන්න. copy කරගන්න. ආයෙමත් එන්න Coinpayu කියන එකට paste කළා. ඊට පස්සේ ඔයා මෙතන agree දෙන්න. ඉතින් ඔයාලට මේක දෙකක් තියෙනවා. ඉතින් මම දෙක කැමතියක් ඔයාලට තෝරගත්ත හැකි. ඉතින් මම දෙකම කරලා පෙන්නන්න. ඔයාලට මේක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාලට පේනවා දැන් 9 ඉන්න 5 කීයද කියලා අහලා දෙනවා. ඉතින් එතන ඉස්සරහින් උත්තරේ ගෙනහිලා තියන්න තමයි තියෙන්නේ මේ විදිහට. ඒක ලේසි. මේ විදිහට ඔතන verify දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන Google. ඉතින් සමහර වෙලාවට මෙතන එන්න පුළුවන් කාස් තෝරගන්න නැත්නම් mountain hills ඒ වගේ දේවල් තෝරගන්න එන්න පුළුවන්. බස් එකක් උනත් තෝරන්න එන්න පුළුවන්. ඉතින් ෆොටෝස් වලින් එක තෝරලා ඉවරලා දෙන්න. ඉතින් ඊට පස්සේ මෙතන කෙලින්ම register කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන විනාඩි 3ක් ඔයාලට ඉන්න විනාඩි 3ක්. ඉතින් confirmation එක එනවාද කියලා බලන්න ඔයාලට පුළුවන් Gmail එකට log වෙන්න මේ අතරේ. මම යන්න Gmail එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට ඇවිල්ලා බලා ගන්න පුළුවන් Coinpayu එකෙන් ඇවිල්ලා තියෙනවා එකක්. බලා ගන්න පුළුවන් මැසේජ් එක මේ විදිහට. මෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙනවා. ඉතින් ඔයා ඒක කෙලින්ම copy කරගන්න. මේක කෙලින්ම paste කරන්න මේක. ඉතින් ඔයාලට පුළුවන් මේකේ login වෙන්න. දැන් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි දෙන්නේ. ඉතින් ඔයාලට ඉතින් මේකේ withdraw කරන්න ඔයාලට පේන්න ඕනේ main balance එක සතෝෂි 10000ක් minimum withdraw සතෝෂි 10000ක් වෙන්න ඕනේ. ඉතින් ඔයාලට add click කරන්න හදනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන view ads කියලා තියෙනවා. ඉතින් මෙතන ජාති දෙකක් තියෙනවා. ඉතින් active ads. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන එක එක ගණන් වලින් තියෙනවා. ඉතින් මේ ඇඩ් එක ක්ලික් කරනවා මුලින්ම. ඔය කැමති එකක් දෙන්න මෙතන ආයිමත් තෝරගෙන ඇඩ් එක ක්ලික් කරලා ඕපන් දෙන්න. ඉතින් ඔයාලට ඒ අතරේ බලා ගන්න පුළුවන් තප්පර ගණන් දුවන මෙතන තප්පර 10ක් තියෙනවා ඇඩ් එකේ කාලේ. හරි ඉතින් ඊට පස්සේ අපි තව ඇඩ් එක ක්ලික් කරමු. මම බලා ගන්න පුළුවන් දැන් ටයිම් එකක් යනවා 7 6 5 4 3 2 1 ඉතින් අයින් කළා.
ඔයාලට මෙච්චර ගණක් හම්බුණා කියලා එනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් රෙෆරල්ස් කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන රෙෆරල් කෝඩ් එකක් ඔයාලට රෙෆරල්ස් ලා ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ රෙෆරල්ස් ලගේ සල්ලි හොයාගන්න පුළුවන් මේකේ. ඉතින් ඔයාලට ප්‍රොෆයිල් එකට ගියොත් බලා ගන්න පුළුවන් ඊමේල් ඇඩ්‍රස් එක පෙන්නනවා. ඒ වගේම ඔයාලට පාස්වර්ඩ් වෙනස් කරගන්න ඕන නම් ඒවත් තියෙනවා. ඒ වගේම බිට්කොයින් ඇඩ්‍රස් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්න ඔෆ්ලයින් නම් එන්න අපේ channel එකට channel එක subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක නොදන්න යාළුවෙක්ට දැනගන්න share කරන්න. අදට ගිහින් එන්න අපි SL එළිය අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.